ඔන්න යාළුවනේ අදට දවස් 5යි සත්තුන්ට. දැන් අද අපි සත්තුන්ට කූඩුව ටිකක් ලොකු කරා. ඒ කියන්නේ බූදලේ තව ඉඩ දුන්නා. ඉඩ දුන්නාන් පස්සේ මේ බෝතල් එකට තෙත් වෙච්ච දහයිය තිබිලා ඔන්න අද ඒ දහයිය ටික අයින් කරලා දැන් අලුත් දහයිය අපි මේ බූදලේට දාන්න තමයි ලෑස්තිය. මොකද හේතුව මේ නැතිනම් මුන්ට මේ ඇමෝනියා ගතිය වැඩි වෙලා මුන්ට මේ හතිය වගේ ලෙඩේ ටිකක් එනවා. ඒ එනකොට ඒක වෙන්න හේතුව මේකේ ඇමෝනියා ගතිය වැඩි වුණාම මුන්ට මේ හුස්ම ගැනීමේදී ලොකු අපහසුතාවයක් එනවා. ඒකෙන් තමයි හතියත් එක්ක එන්නේ. ඉතින් අනිවාර්යෙන් බූදලේ ලොකු කරනකොට මේ බෝතල් වල තියෙන තෙමිච්ච තෙත් වෙච්ච දහයිය ටික අයින් කරලා අලුත් දහයිය දානවා නම් කූඩුවේ සත්තුන්ට හොඳ නිරෝගීතාවයක් තියෙනවා. දැන් ඔය අදට දවස් 5යි සත්තු ටිකට ඕන් බලන්න ලස්සනට ඉන්න සත්තු ටික මේ ඒ කියන්නේ දැන් මෙයාලට ඕන විදිහට දැන් කූඩුව ඔන්න අද ලොකු කරා. දැන් ඔන්න අදින් පස්සේ දවස් 12ක් යනකම් මම මේක තියලා දවස් 12න් පස්සේ ලොකු කූඩුවට සත්තු මම දානවා. හරි. මම දවස් පතා වීඩියෝ එක දාන්නම්. මේ අනිත් එක මං හොඳ වීඩියෝ එකක් කරන්න ඉන්නේ. මේ දවස් ටික පොඩ්ඩක් සනීප නෑ අප්පා. ඒක නිසා කරන්න බෑ. මේ හරි. එහෙනම් ඔන්න මම දන්න දේ වීඩියෝ එකක් දානවා ඔයාලට.